කන පසාරු කරගෙන යන ඉන්ලයින් 4 එන්ජින් එක කෑ ගැහිල්ලක් ඈතින් ඇහෙනකොටම පාරේ යන ඕනම කෙනෙක්ට ඉබේම හැරිලා බැලෙන්න තරම් මේක ඇතුලේ අමුතුම මායාවක් තියෙනවා. දශක 3ක් තිස්සේ ලංකාවේ බයික් පිස්සන්ගේ ලොකුම යකඩ හීනයක් වුණු ජපන් ඉංජිනේරු කලාවේ මුදු මල්කඩ. අද ඔටෝ මාස්ටර් අපි කතා කරන්නේ මිඩල් වේට් පන්තියේ කිරුළ නොදරු රජු අමරණීය Honda CB400 Super 4 එක ගැන. මේ පුරාවෘත්තය පටන් ගන්නෙ 1992 අවුරුද්දේ ජපානයේදී. හොන්ඩා සමාගමේ ප්‍රොජෙක්ට් බිග් වන් කියන සංකල්පය යටතේ එළියට ආපු මේ යන්ත්‍රය මුලින්ම පාරට බැස්සේ NC31 කියන කේතනාමයෙන්. මේකේ තිබුණේ 399 cc liquid cooled DOHC සිලින්ඩර හතරක ඉන්ලයින් 4 එන්ජිමක්. අශ්ව බල 53ක් පිට කරපු මේ මුල්ම මාදිලියට කිසිම අමතර තාක්ෂණික කෑලි ඉලෙක්ට්‍රොනික් ඒඩ්ස් තිබුණේ නැහැ. පිරිසිදු යාන්ත්‍රික බලය සහ අර ලස්සන රවුම් හෙඩ්ලයිට් එකත් එක්ක ආපු නේකඩ් පෙනුම නිසාම මේක මුළු ආසියාවේම අංක එකේ බයික් එක බවට පත් වුණා. නමුත් CB400 කතාව සම්පූර්ණයෙන්ම කන පිට පෙරලෙන්නේ 1999 දී. හොන්ඩා ඉංජිනේරුවෝ මේ යන්ත්‍රයට තෑගි කළා කාර් ලෝකය හොල්ලපු VTEC තාක්ෂණය. NC39 කේතේන ආපු මේ මාදිලියට කිව්වේ හයිපර් VTEC spec 1 කියලා. මේකේ මැජික් එක මොකක්ද දන්නවද? අඩු RPM වලදී එන්ජිමේ වැඩ කරන්නේ එක සිලින්ඩරයකට වෑල්ව් දෙකක් විතරයි. හැබැයි හරියටම 6750 RPM සීමාව පනිද්දි ඉතුරු වෑල්ව් දෙකත් ඇරිලා වෑල්ව් හතරම වැඩ කරන්න ගන්නවා. අන්න ඒ වෙලාවට එන්ජිමේ සද්දෙ වෙනස් වෙලා මෘගයෙක් වගේ ඉස්සරහට පනිනකොට ඇඟේ ලේ රත් වෙන ඒ අමුතුම හැඟීම ඒක සල්ලි දීලා ගන්න බැරි වෙනමම සැපක්. කාලයත් එක්ක මේක තවත් දියුණු වුණා. ස්පෙක් 2 සහ ස්පෙක් 3 මාදිලි වලින් VTEC on වෙන RPM සීමාව 6300 දක්වා අඩු කරලා තවත් ඇදලා යාමේ හැකියාව ඇක්සලරේෂන් වැඩි කළා. ඊට පස්සේ 2008 දි පාරට බැස්සා තාක්ෂණයේ උපරිමය. ඒ තමයි NC42 Revo මාදිලිය. පරණ කාබියුරේටර් ක්‍රමය අයින් කරලා මේකට PGM FI fuel injection පද්ධතියක් එකතු කළා. ඒ වගේම Revo එකේදී VTEC තාක්ෂණය වෙනස් වුණා. ඔයා ත්‍රොටල් එක දෙන වේගය, ත්‍රොටල් පොසිෂන් අනුව VTEC වැඩ කරන එක පරිගණකයෙන්ම තීරණය කරන මට්ටමට මේ යක්ෂයා බුද්ධිමත් වුණා. CB4 කියන්නේ අදටත් පාරේ දුවන මිල කළ නොහැකි දියමන්තියක්. ඉන්ලයින් 4 VTEC සද්දෙට සම කරන්න තවත් යන්ත්‍රයක් කවදාවත් බිහි වෙන්නේ නෑ. මේ යකඩ හීනෙට ආදරේ අය අනිවාර්යයෙන්ම වීඩියෝ එක ෂෙයා කරලා ඔටෝ මාස්ටර් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න..